හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. සංකීර්ණ වාක්‍ය වීඩියෝ මාලාවේ තවත් වීඩියෝ එකකින් අද මම හම්බුණා. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. එහෙමනම් අපි බලමු complex sentences. කොහොමද අපි complex sentences නිර්මාණය කරගන්නේ කියලා. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න ඉංග්‍රීසි YouTube නාලිකාව. අපි මුල සිට සරලව ඉංග්‍රීසි ඉගෙන ගනිමු. අපි කතා කරා යාළුවනේ කොහොමද වාක්‍යයක් සකස් කරගන්නේ මේ වාක්‍ය කිහිපයක් එකතු කරලා මූලිකවම අපි වාක්‍ය දෙකකින් පටන් ගන්නවා complex sentences හදාගන්නේ කොහොමද කියන එක. මේ විදිහට හදාගන්න complex sentence වල මූලික කොටස යටතේ අපි කතා කරා which එහෙම නැත්නම් that කියන වචනේ පාවිච්චි කරලා අපේ වාක්‍ය දෙකක් එකතු කරගැනීමේ ක්‍රමය ගැන අපි කතා කරා. මෙතනදී අපි යම්කිසි වස්තුවක් පිළිබඳව කතා කරනවා. යම්කිසි දෙයක් ඔබ්ජෙක්ට් එකක් ගැන තමයි කතා කරන්නේ. උදාහරණයක් අපි නැවත මතක් කරගමු. I went to the market. I went to the market. මෙතනදී අපි කතා කරලා තියෙන්නේ අතීත කාල ක්‍රියාවක්. අතීත කාලේ සිද්ධ වෙච්ච සිද්ධියක්. I went to the market. මම මාකට් එකට ගියා. දැන් ක්‍රියාව සිද්ධ වෙලා ඉවරයි. ඊළඟට දෙවෙනි වාක්‍යය තුල කියවෙන්නේ යාළුවනේ the market is situated in the town. මේ මාකට් එක කොහෙද තියෙන්නේ? the market එක පිහිටලා තියෙන්නේ කොහෙද? is situated පිහිටලා තියෙනවා town එකේ. මාකට් එක පිහිටලා තියෙන town. දැන් අපි මේ වාක්‍ය දෙක එකතු කරලා කියනවා I went to the market which is situated in the town. which කියන එක අපි පාවිච්චි කරලා තියෙනවා මම town market එකට ගියා. කොයි market එකටද? town එකේ තියෙන market. town में පිටලා තියෙන market එකට. I went to the market which is situated in the town. ඒ වගේම මේක අපිට කියන්න පුළුවන් that පාවිච්චි කරලා I went to the market that is situated in the town. මම ගියා market එකට. කොයි market එක? මම ගියා market එකට town මේ පිටලා තිබෙන. අපි අර market එක ගැන මේ that කියන වචනේ පාවිච්චි කරලා විස්තර කරනවා. දැන් බලන්න යාළුවනේ මේ අපි that කියන වචනයෙන් විස්තර කරපු කොටස අයින් කරොත් අපිට නැවත ලැබෙනවා සම්පූර්ණ වාක්‍යයක්. පළවෙනි වාක්‍යය ලැබෙනවා. ඒකට අපිගේ වාක්‍යාංශය වාක්‍ය බවට පත් කරගන්න පුළුවන්. I went to the market. සම්පූර්ණ sentence එක, සම්පූර්ණ වාක්‍යය. ඊට market එක ගැන විස්තර කරනවා that is situated in the town. town මේ පිහිටලා තියෙනවා. එතකොට මේ විදිහට මේ ආකාරයේ වාක්‍ය දෙකක් අපි complex sentence එකක් සංකීර්ණ වාක්‍ය බවට සකස් කරගන්න පුළුවන්. මේ ගැන අපි ගිය පාර වීඩියෝ එකේ කතා කරා. අද වීඩියෝ එකේ අපි අලුත් කොටසක් ලෙස කතා කරමු යාළුවනේ. යම්කිසි වූ පුද්ගලයෙක් සම්බන්ධ කරගෙන අපි මේ සංකීර්ණ වාක්‍ය සකස් කරගන්නේ කොහොමද කියලා. මෙතනදී අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා who, whose සහ whom කියන වචන යොදා ගන්න ආකාරය. හොඳයි. බලමු අපි උදාහරණයක්. My brother is a teacher. මගේ සහෝදරයා ගුරුවරයෙක් වේ. මගේ මල්ලි කියලා ගමු. මගේ මල්ලි ටීචර් කෙනෙක්. My brother is a teacher. මගේ සහෝදරයා ගුරුවරයෙක් වේ. ඊළඟට මේ ටීචර් වැඩ කරන්නේ ගුරුවරයා වැඩ කරන්නේ කොහෙද? He is working at මහරගම national school. මහරගම national school. මහරගම ජාතික පාසලේ තමයි මම වැඩ කරන්නේ. ඔහු මහරගම ජාතික පාසලේ වැඩ කරනවා. He is working. මම හිතන්නේ වචන පාවිච්චි කරේ present continuous tense එක. අපිට අපි කතා කරා විවිධ tenses වලින් අපිට වාක්‍ය කියන්න පුළුවන් කියලා. මේ තියෙන්නේ present continuous tenses වාක්‍යය. එතකොට යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ කියන වාක්‍ය දෙක එක වාක්‍ය බවට පත් කරන්න කොහොමද? who කියන pronoun relative pronoun එක යොදා. මෙතනදී හොඳට මතක තියාගන්න මේ who කියන එක ප්‍රශ්නවාචී නාම පදයක් නෙමෙයි. ප්‍රශ්නවාචී පදයක් නෙමෙයි. අපි සාමාන්‍ය who කියන වචනේ පාවිච්චි කරන්නේ කවුද කියන අර්ථය ගන්න. නමුත් මෙතනදී අපි කතා කරන පුද්ගලයා විස්තර කරන්නේ. මේ පුද්ගලයා විස්තර කරන්න අපි who කියන පදේ යොදා ගන්නවා. relative pronoun එකක් විදිහට. හොඳයි. බලමු කොහොමද වාක්‍ය සකස් කරගන්නේ. My brother is a teacher.
ඔන්න පළවෙනි වාක්‍යයේ කිසිම වෙනසක් වුණේ නැහැ. ළඟට he is working at මහරගම national school. ඔන්න ඒ වාක්‍යයේ he කියන එක අපි අයින් කරලා he වෙනුවට who දාන්න. he වෙනුවට who කියන pronoun එක දාන්න. relative pronoun එක. My brother is a teacher who is working at මහරගම national school. දැන් අපි වාක්‍ය දෙකකින් කියපු ඒ අදහස තනි වාක්‍ය බවට පත් කරනවා. මේ වගේ අපි වාක්‍ය සකස් කර ගැනීමෙන් අපිට පුළුවන් අපේ කතා කරන එකදී ලියන කොට අපිට පුළුවන් අපේ භාෂා පිළිබඳ ඥාන ඉදිරිපත් කරන්න. කියනවා fluent විදිහට ඉංග්‍රීසි කතා. අපි දක්ෂ විදිහට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. හොඳයි. My brother is a teacher who is working at මහරගම national school. අපි වාක්‍ය දෙක සමස්තය අරගෙන එක වාක්‍ය බවට පත් කරනවා. මෙතනදී අපි යොදාගත්තේ who යම් කිසි පුද්ගලයෙක් ගැන විස්තර කරන්න who කියන relative pronoun එක මෙතනදී යොදාගත්තා. අපිට කියන්න ඕන නම් මෙහෙම එකක් කියමු අපි. මගේ නංගි හැදියක්. My sister is a nurse. ඇය වැඩ කරන්නේ කොළඹ hospital එකේ. කොළඹ රෝහලේ. කොහොමද අපි කියන්නේ? My sister is a nurse who is working in කොළඹ hospital. අපි හිතමු ඉස්සර වැඩ කරා කොළඹ hospital. මගේ අක්කා හෙදියක්. ඇය කොළඹ ස්පිරිතාලේ වැඩ කරා. කොළඹ රෝහලේ වැඩ කරා. ඉස්සර වැඩ කරා. දැන් නැති වෙන්න පුළුවන්. ඒතර අපි කොහොමද කියන්නේ? My sister. ඒතර අපිට පුළුවන් හෙදියක් වෙලා හිටියා. අතීත කාලේ යොදා ගන්න. My sister was a nurse who was working in Colombo Hospital. Was working on Colombo Hospital. මොනවද විදිහට අපිට යම් කිසි පුද්ගලයෙක් ගැන කියනවා නම් who පාවිච්චි කරන්න. ඒ වගේම යාළුවනේ අපි යම් කිසි පුද්ගලයෙක් ගැන ඔහුගේ අයිතියක් ප්‍රකාශ කරනවා නම් ඔහුට අයත් දෙයක් ගැන ප්‍රකාශ කරනවා අපි යොදා ගන්නවා who කියන එක. නෙමෙයි whom කියන වචන. whom කියන වචන. whom කියන්නේ සාමාන්‍යයෙන් whose කියන වචන. අයිතියක් ප්‍රකාශ කරන whose. කාගේද කියන තේරුම තමයි whose කියන වචනේ සාමාන්‍ය තේරුම. ප්‍රශ්නාර්ථයක් විදිහට ගත්තාම නමුත් අපි මෙතනදී whose කියන එක යොදාගන්නේ වාක්‍ය දෙක තනි වාක්‍යයක් බවට පත් කර ගැනීමට උපකාරයක් ලෙස relative pronoun එකක් විදිහට. That is my father's friend නිමල්. අර ඉන්නේ මගේ තාත්තගේ යාළුවා නිමල්. His son studies with me. එයාගේ පුතා මාත් එක්ක ඉගෙන ගන්නවා. ඔහුගේ පුතා මා සමග ඉගෙන ගන්නවා. කොහොමද අපි මේ දෙක එකතු කරන්නේ? That is my father's friend නිමල් whose son studies with me. අපි දැන් විස්තර කරන්නේ මිස්ටර් නිමල් ගැන. මගේ තාත්තගේ යාළුවා නිමල්. එයාගේ පුතා තමයි මාත් එක්ක ඉගෙන ගන්න. ඒකට අපි පාවිච්චි කරන whose. That is my father's friend නිමල් whose son studies with me. මොනවා විදිහට අපිට කාගේ හරි කෙනෙක්ගේ අයිතියක් ගැන කතා කරනකොට යාළුවනේ whose කියන පදේ ඔය විදිහට දාගෙන අපිට පුළුවන් වාක්‍ය සංකීර්ණ වාක්‍ය සකස් කරගන්න සරල වාක්‍ය ඉදිරිපත් කරලා. ඒ වගේම අපිට පුළුවන් whom කියන වචනේ පාවිච්චි කරන්න කාට යම්කිසි කෙනෙක්ට පුද්ගලයෙක්ට කියන එක අර්ථවත් කිරීම සඳහා. whom කියන එක සාමාන්‍ය අර්ථය ගත්තොත් කාටද කියන එකනේ තේරුම. එතනදී අපි පාවිච්චි කරන්නේ යම්කිසි කෙනෙක්ට ළමක් ලැබුණා. ළමක් ලැබුණු බව ප්‍රකාශ කිරීමට අපි whom යොදාගන්නවා. උදාහරණයක් බලමු. That is my friend Saman. අර මගේ යාළුවා සමන්. I gave him a book. මම යාට පොතක් දුන්නා. එතකොට කාටද දුන්නා කියන්නේ සමන්ට. ඔහුට පොතක් දුන්නා. අපිට කියන්න පුළුවන් that is my friend Saman whom I gave a book. That is my friend Saman whom I gave a book. අර සමන් මම පොතක් දුන්නා. එතකොට මේකේ තේරුම වෙන්නේ මම පොතක් දුන්න සමන්. අර ඉන්නේ මගේ යාළුවා. මම පොතක් දුන්න මගේ යාළුවා සමන්. ඔය විදිහට යාළුවනේ අපිට යම්කිසි පුද්ගලයෙක් ගැන අපි විස්තර කරන වාක්‍ය දෙකක් නම් ඒ වාක්‍යය එක වාක්‍යයක් බවට පත් කර ගැනීමේදී who
අයිතියක් ප්‍රකාශ කරනවා නම් whose ඔහුට ලැබුණු බව ප්‍රකාශ කරනවා whom විදිහට අපිට යොදා ගන්න පුළුවන් relative pronoun එක. එහෙමනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම සරලව මුල සිට ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. Thank you.